හලෝ මං ඔයගෙන් ප්‍රශ්නයක් අහන්නද? කෝ අර අවුරුදු මුල පටන් ගත්තා වගේ ජර්නල් එකයි ප්ලෑන් එකයි විෂන් බෝඩ් එකයි. ඒක තාමත් ඔයා ගාව තියෙනවද? කරගෙන යනවද? එහෙම නැත්නම් තිබ්බ තැනක් හොයාගන්නවද නැද්ද? ඔයා ජනවාරි පටන් ගත්ත විෂන් බෝඩ් එකයි ඔයාගේ ප්ලෑන් එකයි ඔයාගේ ජර්නල් එකයි මොන හරි ඔයා අවුරුදු මුල පටන් ගත්ත දෙයක් තාමත් හරියට පිළිවෙලට ලස්සනට කරගෙන යනවනම් අවුරුද්දෙන් භාගෙකුයි ඊට පස්සේ ලැබපු මාසෙන් භාගෙකුයි ඉවර වෙලා තියෙන වෙලාවේ trust me ඔයා හොඳ ඩිසිප්ලින් එකකට වැඩ කරන ඒම් එකක් තියෙන මිනිස්සෙක්. ඔයා හැබිට් එකක් මාස්ටර් කරන එකේ ආර්ට් එක ඉගෙන ගත්ත මිනිස්සෙක්. සක්සස් වෙන පොඩි දේවල් වලින් සක්සස් වෙනවා කියන එකේ රහ හොඳට දැනෙච්ච මිනිස්සෙක්. හැබැයි එහෙම නැත්තම් ඔයා අවුරුද්ද මුල පටන් ගත්ත ඔයාගේ ප්ලෑන් එක ලියන එක එහෙමම නතර වුණා නම් එහෙම නැත්තම් ඔයාගේ විෂන් බෝඩ් එක ඒ විෂන් ටික බෝඩ් එකට විතරක් සීමා වෙලා තියෙනවා නම් බෝඩ් එකත් හොයාගන්න බැරි නම් එහෙනම් මේ වීඩියෝ එක ඔයාට අපි අද කතා කරමු හයිවේ ස්පීඩ් එකෙන් කොහොමද අපේ ජර්නල් එක විෂන් බෝඩ් එක අපි අර අවුරුද්ද මුල පටන් ගත්ත ප්ලෑන් ටික ආපහු ට්‍රැක් එකට දාගෙන මේ මාස භාගෙන් ඉවර කරගන්න කියලා. හරි. දැන් හොඳ හුස්මක් ගන්නකෝ. මොකද අපි යන්නේ අර අවුරුද්ද මුල අපි හදාගත්ත ප්ලෑන් එක රීසෙට් කරන්න ස්ටෙප්ස් 5කින්. ස්ටෙප් නම්බර් 1. Pause and audit. අපි අපේ අලුත් ප්ලෑන් එක හදලා ඒකට වැඩ කරන්න කලින් අපි පොඩි ඔඩිට් එකක් කරලා පොඩි එවැලුවේෂන් එකක් කරලා බලන්න ඕනේ අපේ අවුරුද්ද මුල පටන් ගත්ත ප්ලෑන් එක අවුරුද්ද මුල හදාගත්ත ප්ලෑන් එක අපිට තවදුරටත් ඕනේද කියලා. මොකද මම අර විෂන් බෝඩ් වීඩියෝ එකේදී කිව්වා වගේ අපේ ප්ලෑන්ස් අපේ ගෝල් සමහර වෙලාවට කාලෙත් එක්ක චේන්ජ් වෙනවා. ඒකේ ප්‍රයොරිටි එක වෙනස් වෙනවා. ඒකේ රික්වයර්මන්ට් එක වෙනස් වෙනවා. මොකද අපිට අවුරුද්ද මුල පටන් ගත්ත ප්‍රයොරිටි 1 තිබිච්ච දෙයක් එක්ක දැන් සක්සස් වෙලා තියෙන්න පුළුවන්. තවදුරටත් ඒක ප්‍රයොරිටි 1 නෙමෙයි වෙන්නත් පුළුවන්. සමහර වෙලාවට ඔයාට ඕනෙම නැති වෙන්න පුළුවන්. රයිට්? එතකොට ඔයා දැන් එවැලුවේෂන් එක කරලා බලන්න ඕන ඔයාගේ ඒ ගෝල් සෙට් එකේ ඔයාට තවදුරටත් කෙයා කරන්න මොනවද? ඔයාට වැදගත් වෙන්නේ මොනවද සහ වැදගත් නොවෙන්නේ මොනවද කියලා. නිකම්ම එවැලුවේට් කරලා හරියන්නේ නැහැ. ඔය හැම ගෝල් එකක් ඉස්සරහින්ම ලියා ගන්න ඇයි ඔයාට ඒක වැදගත් වෙන්නේ කියලා. ඔයාට තිබ්බනම් ලක්ෂ 10ක සේවින් එකක් දාන්න ප්ලෑන් එකක් මේ අවුරුද්දේ ඇයි ඔයාට ඒ ලක්ෂ 10 ඕනේ කියලා ඉස්සරහින් ලියා ගන්න. මොකද ඔයා මොකක් හරි පර්පස් එකකට වෙන්නේ නැතිනේ ඔය ලක්ෂ 10 එකතු කරන්න හිතන්නේ නැත්තේ. සමහර විට ලබන අවුරුද්දට අලුත් කාර් එකක් ගන්න වෙන්න පුළුවන්. අලුත් ගෙදරකට යන්න වෙන්න පුළුවන්. ඔයා මොන හරි අලුත් කෝස් එකක් කරන්න හිතාගෙන හිටියා මොන හරි AI කෝස් එකක් කරන්න හිතන් හිටියා ඔයාට ලබන අවුරුද්දේ ප්‍රොමෝෂන් එකක් ගන්නවා හිතාගෙන ඉන්නවනම්. එහෙම නැත්නම් ඔයා අලුත් এডুকেෂනල් ඩිග්‍රී එකක් මාස්ටර් එකක් කරන්න ප්ලෑන් කරගෙන හිටියා ඔයාට මොකද ලබන අවුරුද්දේ අලුත් ජොබ් එකකට ඇප්ලයි කරන්න ඕන නම්. ඔය වගේ ඔයා හදාගන්න ගෝල් එකට ඔයාට මොකක් හරි රික්වයර්මන්ට් එකක් ඇතිනේ. ඔයාට ඒක ඇයි අචීව් කරන්න ඕනේ කියලා ඒකත් ඉස්සරහින් ලියා ගන්න. මොකද ඒක තමයි අපේ මොටිවේෂන් එක. ඇක්ෂන් එකක් ගෝල් එකක් කරන්න. එහෙම නැත්නම් ටාගට් එකක් කරන්න අපිට මොටිවේෂන් එකක් ඕනේ. මොටිවේෂන් එකක් තිබ්බොත් තමයි අපි ඒ ගෝල් එක වෙනුවෙන් වැඩ කරන්නේ. හරි. දැන් අපි මේ ලිස්ට් එක ලියාගෙන ආපහු ප්‍රයොරිටයිස් කරගෙන අපි ආපහු අපේ ප්ලෑන් එක රීසෙට් කරගත්තට පස්සේ ඊළඟ එක තමයි අපි ස්මාර්ට් අප්‍රෝච් එකෙන් මේක ප්‍රයොරිටයිස් කරගන්නවා. SMART. මොකක්ද ස්මාර්ට් අප්‍රෝච් එක කියලා කියන්නේ? S specific, M measurable, A achievable, R relevant, T time bound. මේ ක්‍රයිටීරියාස් පහෙන් අපි යන්නේ අපේ ගෝල්ස් ටික අපේ ඇක්ෂන්ස් ටික තවදුරටත් ෂාප්න කරගන්න. පළවෙනි එක ස්පෙසිෆික්. ඔය හදාගන්න ඇක්ෂන් එකට ඔය හදාගන්න ගෝල් එක මාර ස්පෙසිෆික් වෙන්න ඕනේ. ස්පෙසිෆික් වෙනවා කියන්නේ ඔයාට දැන් ප්ලෑන් එකක් තියෙනවා නම් මම ලබන අවුරුද්දේ වාහනයක් ගන්නවා කියලා. ස්පෙසිෆික් වෙන්න. මොකද්ද ගන්න වාහනේ? මොකද්ද ගන්න මොඩල් එක? මොකද්ද ගන්න පාට? කවද්ද ගන්නෙ? ඔයා ඒ ගැන මාර ස්පෙසිෆික් වෙන්න. එතකොට ඔයාගේ ඩ්‍රීම් එක ඔයාට දකින්න ලේසි. ඔයා හිතාගෙන ලබන අවුරුද්දේ මොකක් හරි ඩිග්‍රී එකක් පටන් ගන්න ඕනේ කියලා මොකක් හරි ඩිග්‍රී එකක් නෙමෙයි. ඔයාට අයිඩියා එකක් තියෙනවනේ කොහෙද පටන් ගන්නෙ? මොකක්ද කරන සබ්ජෙක්ට්ස් ටික? එහෙම ඊට පස්සේ ඔන්ලයින්ද කරන්නේ ෆිසිකල්ද කරන්නේ ක්ලාස් යන්නේ කොහොමද ක්ලාස් යන්නේ කවද්ද? මේවා දැනගන්න. මේවා ඒගොල්ලොත් එක්ක කතා කරලා විස්තර ටික දැනගෙන ඔයා හරි ස්පෙසිෆික් ඩ්‍රීම් එකක ඉන්න
මේ අවුරුද්දේ වැඩ කරන්නේ මම මේ වෙනුවෙන් කියන එකට. මොකද ඔය being specific define කරනවා ඔයාට ඇයි මේක ඕනේ කියන එක. ඔයාට මොනවද ඕනේ කියන එක. එතකොට ඔයාගේ motivation එක වැඩි වෙනවා. මොකද මං අර කලින් කිව්වා වගේ ස්පෙસિෆික් නැත්තම් ඔයාට ඔහේ ඔළුව හැදෙච්චතේ ඕන දෙයක් හිතන්න පුළුවන්. හැබැයි ඔයා ස්පෙસિෆික් වුණාම ඔයා දන්නවා එක්සැක්ට්ලි ඔයාට මොනවද ඕනේ කියලා. හරි. ස්පෙસિෆික් වුණාට පස්සේ අපි දෙවෙනියට කරන්න ඕන දේ තමයි measurable. මේක measure කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඔයාගේ progress එක measure කරන්න පුළුවන් වෙන්න ඕනේ. tracker එකක් maintain කරන්න පුළුවන් වෙන්න ඕනේ. කොහොම හරි ඔයා දැනගන්න ඕනේ ඔයාගේ මේ goal එක track එකේ තියෙන්නේ. ඒක achieve කරගන්න තමයි අපි මේ යන්නේ කියලා. සල්ලි නම් මොන හරි saving එකක් නම් දැන් අපි දන්නවා account එකේ සල්ලි වැඩි වෙනවත් එක්කම හරි. දැන් මගේ goal එක ක්‍රියාත්මක වෙනවා. ඔයාගේ හැම මාසෙම ඔයාගේ salary එකෙන් කීයක් හරි auto deduct වෙනවා නම් auto transfer වෙනවා නම් ඔයාගේ saving එකට ඔයා දන්නවා මේක වෙනවා කියලා. හැබැයි tracker එකක් maintain කරන්න. එහෙම නැත්නම් නිකන් පොඩියට note down කරලා තියාගන්න ඔයාගේ progress එක ඔයාලට බලා ගන්න. ඔයා මොකක් හරි degree එකක් කරගෙන යනවා නම් ඔයාගේ semesters wise ඔයාගේ marks ඔයාගේ gradings මාක් කරගෙන ඔයාගේ progress එක check කරගන්න. මොකද අපි අපේ results දකින ධර්මයට තමයි අපේ progress එක දකින ධර්මයට තමයි මේක තවදුරටත් අපි කරන්න interest වෙන්නේ. අපිට ආස හිතෙන මේක තවදුරටත් කරගෙන යන්න. ඒක හින්දා definitely ඔයාගේ goal එක ඔයාගේ action එක measurable වෙන්න ඕනේ. මොන හරි විදියකට. ඒක tracker එකකින් progress එක check කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ emotionally ඔයාගේ ඒ progress එක ඔයාලට දැනෙනවා වෙන්න පුළුවන්. හැබැයි ඒක ගොඩක් වෙලාවට මම හිතන දා තමයි ඔයාට S2කට දකින්න පුළුවන් measure එකක් තියෙන එක තමයි අර ඒක ලේසි. ඒක වැඩ කරන්න ලේසි එතකොට. තුන්වෙනි එක achievable වෙන්න ඕනේ. unrealistic goals පස්සේ ගියොත් හැමදාම ඒක ඔයාගේ vision board එකේ තියෙයි. එහෙම නැත්නම් හැමදාම ඒක ඔයාගේ පොතේ තියෙයි. ඔයාගේ plan එකේ තියෙයි. කවදාවත් ඒක ඉෂ්ට වෙන්නේ නැහැ. මොකද goal එකක් නම් ඒක realistic වෙන්න ඕනේ. ඒක අපිට achieve කරන්න පුළුවන් වෙන්න ඕනේ. example වෙන කිසිම income එකක් නැහැ. ඔයාට හම්බෙන්නේ මාසපඩිය විතරයි. ඔයාගේ මාසපඩිය රුපියල් 5000යි. ඔයා හිතාගෙන ඉන්නවා මේ අවුරුද්දාන්තිම කියන්නේ මාස 6ක් අවසානයේ රුපියල් ලක්ෂ 20ක් එකතු කරන්න. achievableද? නෑ. ගාන හදලා බැලුවොත් ඔයා මුළු සම්පූර්ණ පඩියම ඉතුරු කරත් ඔයාට අවුරුද්ද අවසානයේ කියන්නේ මාස 6 අවසානයේ ඔය වැඩේ කරගන්න හම්බ වෙන්නේ නෑ. හැබැයි ඔයා දන්නවනම් ඔයාගේ ටාගට් එක achievable. ඔයා මෙච්චර ගාණක් මාසෙකට එකතු කරොත් මාස මෙච්චරකින් ඔයාට මෙච්චරකට යන්න පුළුවන්. දැන් ඔයාගේ ටාගට් එක ක්ලියර්. ඔයා කරන්න ඕන ඇක්ෂන් එක ක්ලියර්. දැන් ඔයාට තියෙන්නේ progress එක check කරගෙන යන එක විතරයි. ඒක නිසා හැමතිස්සෙම ඒ goal එක achievable වෙන්න ඕනේ. අවුරුදු 4ක ඩිග්‍රී එකක් ඔයා ඉන්නේ ෆස්ට් ඉයර් එකේ නම් මේ අවුරුද්ද අන්තිම ඔයා ඩිග්‍රී එකක් අරගෙන ඩිග්‍රී ෆොටෝ එක ගන්නවා කියලා හිතන්න බෑ. මොකද ඒක වෙන්නේ නැහැ. ඔයාට අවුරුදු 4ක් එක දිගට මේ ට්‍රැක් එකේ මේ වැඩේ කරගෙන යන්න වෙනවා. ඔයාගේ ඩිග්‍රී ෆොටෝ එක ගහ ගන්න ඕනේ නැහැ. මං කියන්නේ ඇත්තටම ඩිග්‍රී එක අරගෙන ෆොටෝ එක ගහ ගන්න ඕනේ. Of course you have AI, you have Photoshop, you can edit it, but in real way if you want to be graduate you have to wait until 4 years. දැන් අපි unrealistic goals දාගත්තාම වෙන්නේ අපි ඕක unrealistic හරි අපි හිතන්නකෝ ඕක long time practical දෙයක් කියලා මේ ළඟකදී කරන්න බෑ. එතකොට ඕකම දිහා බල ඔයා demotivate වෙනවා. මොකද ඔයාගේ progress එක හරිම slow. මොකද ඒක දැම්ම වෙන්නේ නැහනේ. එහෙම නැත්නම් ඔයාගේ progress එකක් ඇත්තෙම නැහැ. එතකොට ඔයා තවදුරටත් ඒ goal එක දිහා බලන්නෙම නැතුව යනවා. එතකොට ඔයා auto demotivate වෙනවා. ඒක හින්දා මම හැමතිස්සෙම කියනවා වගේ short term goals තියාගන්න. එතකොට ඔයාට ඉක්මනට achieve වෙත් ඔයාට දැනෙන සතුට වැඩි. long term goal එකක් වුණා ඒක short විදියට කඩා ගන්න. ඔයාට අවුරුදු 4ක plan එකක් නම් තියෙන්නේ. ඒ අවුරුදු 4 semesters වලට කඩා ගන්න. දැන් ඔයාගේ semester එක කොට දාන එක තමයි ඔයාගේ plan එක. semester එක කොට දැම්මම ඔයාට සතුටුයි. ඊට පස්සේ ඔයා යනවා ඊළඟ semester එකට. ඒ වගේ ඔයාගේ short term goal එක පොඩි goals වලට කඩා ගන්න. එහෙම unrealistic goal එකක් තියෙනවා ලොකු කාලයකට. එහෙම නැත්තම් ඔයාගේ goal එක realistic නම් ඊට පස්සේ ඔයා ඒක progress එක check කරගෙන වැඩ කරන්න පටන් ගන්න. number 4 relevant. ඔයාගේ goals ටික ඔයාගේ actions ටික
align වෙන්න ඕන ඔයාගේ priorities උත් එක්ක. ඔයාගේ priorities align වෙන්න ඕන ඔයාගේ requirements උත් එක්ක. ඔයාගේ requirements align වෙන්න ඕනේ ඔයාගේ lifestyle එකත් එක්ක. ඔය එකක් හරි එකකට එකක් අදාළත්වයක් නැත්තම් එකක් ඔය වැඩේ සක්සස් වෙන්නේ නැහැ. මොකද ප්‍රැක්ටිකල් නැහැ. අනිත් එක තමයි ඔයාට ඕක කරන්න බාධක වැඩි, challenges වැඩි. ඕක ඔයාට අදාළ වෙන තරමට තමයි ඔයාට ඕක කරන්න ලේසි වෙන්නේ. එහෙම අදාළ වෙන්නේ නැති ඒත් ඔයාට කරගන්න ඕන දෙයක් තියෙනවා නම් ඉස්සෙල්ලා ඔයා ඒකට අවශ්‍ය වටපිටාව අදාළ කරගන්න. example ඔයාට ඕනේ මොන හරි career change එකක් කරන්න නම් ඉස්සෙල්ලා ඔයාගේ career එකට study කරන්න පටන් ගන්න. එතකොට දැන් ඔයාට අදාළත්වයක් තියෙනවා මම මේ කරන්නේ මම ඉගෙන ගන්න දේ ගැන. ඔයාට ඉස්සෙල්ලා ඔයාගේ career change එක කළා ඊට පස්සේ ඔයා ඉගෙනගෙන subject එක change කරන්න ඕන නම් ඉස්සෙල්ලා ඔයා ඒ ළිඳට බහිනවා ඒ වැඩේට බහින්න. එතකොට ඔයාට තේරෙනවා මේක මට කරගෙන යන්න නම් මට මේක ඉගෙන ගන්න ඕන. ඒක එහෙම දැන් ඔයා කරනවා. ඔයාට ඔය එකක්වත් අදාළ නැත්තම් එතන පොඩි conflict එකක් එනවා. එතකොට ඒ conflict එකත් එක්ක ඔයාට අමාරුයි ඕක continue කරන්න. එතකොටත් ඕක ප්‍රැක්ටිකලි වෙන්නේ නැහැ. ඔය අවුරුද්ද ජනවාරි මුල පටන් ගත්තා වගේ ආයෙක නැති වෙලා යනවා. අන්තිම එක time bound. ඔයාගේ goal එකට, ඔයාගේ target එකට ඔයාට specific time එකක් තියෙන්න ඕනේ. deadline එකක් තියෙන්න ඕනේ. සමහර වෙලාවට අපේ මොලේ react කරන්නේ මේ threats වලට. ඒ කියන්නේ not everybody, for some people. Example me also. හෙටනම් deadline එක අද තමයි ෆයර් වෙන්නේ. අද ආයේ 100ට 400ක efficiency එකෙන් මම වැඩ. මොකද මම දන්නවා හෙට තමයි මගේ deadline එක. හැබැයි ඔයා deadline එකක් දාගන්නේ නැත්තම් ඔයාට ඔක procrastinate කර ඉන්න පුළුවන් අද නෙමෙයි හෙට. හෙට නෙමෙයි අනිද්දා. මේ සතිය නෙමෙයි ලබන සතිය සමුදා. ලබන මාස නම යනවා. ඔය වගේ. ඔයාට deadline එකක් තියෙනවා නම් ඔයා දන්නවා ඔයා මේ deadline එකට මේක ඉවර කරන්න ඕනේ deadline එකට කලින් පටන් ගන්න ඕනේ කියලා. එතකොට මේක තවදුරටත් ඔයාට කරගෙන සක්සස් කරගන්න තියෙන chance එක වැඩි. හැබැයි මේ time bound එක හදාගන්නදී ඔයා ඒකට මාර discipline වෙන්න ඕනේ first place. ඔයාට self discipline එකක් නැත්නම් ඔයාගේ time එකට respect කරන්න, ඔයාගේ time එකට වැඩ කරන්න එහෙනම් ඔයා deadline එකක් දාගෙන තේරුමකුත් නැහැ. මොකද ඒක වෙන්නේ නැහනේ. ඒක නිසා ඔයා මුලින්ම deadline එකක් හදාගන්න. දෙවෙනි එක ඒ deadline එකට time එකට respect කරලා ඒ වෙලාවට වැඩ ඉවර කරන්න self discipline එකක් හදාගන්න ඕනේ. ඕක අපි self discipline එක හදාගන්නේ කොහොමද කියන එක වෙන වීඩියෝ එකකින් කතා කරමු. මොකද මම කියෙව්වා atomic habits අපිට ඒකෙන් ඉගෙන ගන්න පුළුවන් අර ලොකු goal එකක් achieve කරන්න පොඩි activities වලින් කොහොමද දවස් ගාන ඔය වැඩේ කරන්න කියලා. අපි මේකට කතා කරොත් වීඩියෝ එක දිග වැඩි වෙනවා. හරි. අපි time bound එකක් හදාගන්න ඕනේ. මොකද deadline එකක් තියෙන තරමට අපේ වැඩේ progress එක check කරන්න ලේසි සහ අපි දන්නවා ඒක කවද්ද ඉවර වෙන්නේ කියලා. හරි. Step number 3. Break into 90 days sprints. දැන් අවුරුද්දක වැඩේ අපි මුලින් පටන් ගනිද්දී කෙලවුනේ මොකද? සමාන වෙන්න. watch my mouth. ඒක අප්සෙට් ගියේ ඔය අවුරුද්දක time frame එක මාර දිගින් හින්දා. අපි දැන් ඕක පොඩි කෑලි වලට කඩාගන්න යන්නේ. පොඩි නෙමෙයි සාමාන්‍ය 90 days sprints වලට වගේ. 90 days කියලා කියන්නේ 3 months. ක්වාටර් 4ක්. දැන් අපි ක්වාටර් 4න් දෙකක් ඉවරයිනේ. තව ක්වාටර් දෙකයි තියෙන්නේ. මාස 3 90 sprints දෙකයි තියෙන්නේ. ඔයාට ඕක තව ලේසි වෙන්න ඔයාට පුළුවන් ඕක 90 days වලට නැතුව එහෙනම් 45 days sprints වලට කඩා ගන්න. එතකොට ඔයාට 4ක් තියෙනවා. මොකද අපිට ස්ප්‍රින්ට් එකක් එහෙම නැත්නම් අපි හිතමු එක සයිකල් එකක් ඉවර වෙද්දී ඔයාට එකක් තමයි අර දැන් අපි කලින් කතා කරපු ස්ටෙප් 1 එක තියෙන ඔඩිට් එක. ඒක ආයෙමත් කරන්න පුළුවන්. ආයෙ කරලා බලන්න පුළුවන් දැන් ඔයා අචීව් කරගෙන තියෙන්නේ මොනවද? දැන් ඔයාට ඕනේ මොනවද? දැන් ඔයාගේ ප්‍රයොරිටි එක මොකද්ද? ආයෙ රීසෙට් කරනවා. ඊට පස්සේ ඔයාට අනිත් එක තමයි ඒක මෙෂරබල් වෙනවා. දැන් ඔයා මේ ස්ප්‍රින්ට් එක අවසානයේ දකිනවා ඔය කොච්චරක් දුරකට ඇවිල්ලාද තියෙන්නේ. මගේ ගෝල් එකෙන් 150ක් ඉවරයි. 125ක් ඉවරයි. තව 50 ඉතුරු. තව 75 ඉතුරු. ඔයා මෙච්චර තව කරන්න ඕනේ කියන එක ගැන ඔයාට අයිඩියා එකක් එනවා. එතකොට සමහර විට ඔයා දැනට යූස් කරන්න එතනට ඒ කියන්නේ එතනට ඒ වැඩේ කරන්න පාවිච්චි කරන දවසට පැයයි නම් ඔයාට තේරෙනම් පැයෙන් කළා මේක රියලිස්ටික් නෑ කියලා ඔයාට පැය එකමාරකට වැඩි කරන්න පුළුවන් ඔයාගේ තව ටයිම් එක යොදවන වෙන වැඩකින් පොඩ්ඩක් සැක්‍රිෆයිස් කරලා.
එතකොට ඔයාට ලේසි ඔයාගේ ගෝල් එක මෙෂර් කරගන්න සහ ඔයා ඉන්න ලෙවල් එක මොකක්ද කියලා අයිඩියා එකක් ගන්න. සහ ඒක මොටිවේෂන් එකක් වෙනවා අනිත් පැත්තේ. මොකද ස්ප්‍රින්ට් එක ඉවර වෙද්දී ඔයා අලුත් ස්ප්‍රින්ට් එකකට යද්දී තවදුරටත් රීෆ්‍රෙෂ් වෙනවා. හරි. ඊට පස්සේ අපි මේක ගෝල්ස් මේ ගෝල්ස් ටික අපි ස්ප්‍රින්ට්ස් වලට බෙදාගෙන වැඩ කරන්න පටන් ගත්තට පස්සේ step number 4 use high leverage method. මොකද්ද මේ high leverage method එක කියලා කියන්නේ? ඔයාලා හිතනද 80-20 method එක? ඒ කියන්නේ අපි 20% actions කරනවා 80% result එකක් ගන්න. 80-20 method එක. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ අපිට වැඩිපුරම results දෙන දේවල් තියෙනවා කියලා. අපිට items 10ක් තියෙනවා අපේ list එකේ. goals 10ක් තියෙනවා. ඔය 10 දෙකක් තියෙනවා. ඔයා ඒ දෙක කළොත් ඔයාට ඒ දෙකෙන් ගන්න පුළුවන් result එක 80%. එහෙනම් ඔයා ඒ දෙකෙන් පටන් ගන්න. ඔයාට income and resources 10ක් තියෙනවා. ඔයා දන්නවා පළවෙනි දෙක ඔයා හරියට කරොත් එහෙම ඔයා achieve කරන්න බලාගෙන ඉන්න ගානේ 80% cover කරගන්න පුළුවන්. අනිතර පොඩි දේවල් වලින් තමයි ඉතුරු ටික cover වෙන්නේ. ඉතුරු 120 cover වෙන්නේ. ඉතුරු පොඩි අනිත් actions 8. එහෙනම් මුලින් ඔයා අර actions දෙක කරන්න. මොකද එතකොට එකක් ඔයා දන්නවා ඔයා ලොකු progress එකක් achieve කරගෙන ඉන්නේ. මොකද මෙතනින් එහාට මගේ progress එක slow වෙනවා. මොකද මගේ actions වලින් එන result එක අඩුයි. සහ ඔයාගේ self satisfaction එක වැඩි වෙනවා. මොකද ඔයා already ලොකු ප්‍රමාණයක් ඔයාගේ target එකෙන් ලොකු ප්‍රමාණයක් achieve කරගෙන ඉන්නේ. අපි 80-20 method එකෙන් අඳුර ගන්න ඕනේ කොටම කලින් ඔයාට high results දෙන ඒ actions 20% actions මොනවාද කියලා. ඒ 80-20 method එකෙන් අපි ඒ වැඩ ටික කරගත්තට පස්සේ ඒ වැඩ ටික අඳුරගත්තට පස්සේ අපි habit stacking කරන්න ඕනේ. ඒ කියන්නේ අපි habit එකක් හොඳට ප්‍රැක්ටිස් කරලා ඒක මාස්ටර් කරන්න යන්නේ. මගේ ජර්නලින් වීඩියෝ එකේ මම කලින් පෙන්නුවා habit tracker එකක්. මම හැම මාසෙම habits 5ක් පටන් ගන්නවා. සමහර විට ඒක කලින් මාසෙන් මම carry forward කරන එකක් වෙන්නත් පුළුවන්. අලුත්ම habit එකක් වෙන්නත් පුළුවන්. මම සතේ දවස් 30ට කොටු 30ක් හදාගෙන මම ටික් කරනවා මම මේ habit එක කරන දවස. මොකද අපිට habit එකක් වෙන්න කලින් action එකක් අපි ඒක repetitively කරන්න ඕනේ. එතකොට තමයි ඒක අපේ ඇඟට ඒක අපේ muscle train වෙන්නේ. ඒක හින්දා අපි habit stacking කරන්න ඕනේ. අපිට මොන හරි දෙයක් achieve කරන්න ඕන නම් අපිට ඒකට daily action එකක් තියෙනවා නම් ඒ action එක habit එකක් විදිහට අපි කරන්න try කරන්න ඕනේ. ඒක කරනකොට අපි ඒකේ progress එක අපි track කරන්න ඕනේ. මේක තමයි අපි habit stacking කියලා කියන්නේ. මොකද අලුත් habit එකක් පරණ routine එකට add කරගනිද්දි අනිවාර්යයෙන්ම ඒක මාරු challenging. මොකද අපි හැමතිස්සෙම අලුත් දෙයක් පටන් ගන්නකොට අපිට ඒක ඒක අලුත් හින්දා අපි හැමතිස්සෙම resist කරන ගතියක් තියෙනවානේ. ඒක අර avoid කරන ගතියක් තියෙනවානේ. ඒක නැති කරගන්න නම් අපිට ඕක forcefully පටන් අරගෙන අපේ habit tracker එකට දාගෙන මේක measure කරගෙන යන්න වෙනවා. අනිත් දේ තමයි time boxing. time boxing කියන method එකෙන් අපි කරන්නේ අපි හැම දෙයකටම ස්පෙસિෆික් ටයිම් එක බොක්ස් කරගන්නවා, හදාගන්නවා, බ්ලොක් කරගන්නවා. ඔයා දන්නවනම් ඔයාට හැම සතියෙම සන්ඩේ ඔයාට ඕනේ ඔයාගේ එක්ස්පෙන්සස් ටික ලියාගෙන ඔයාගේ ජර්නල් එක ඊළඟ වීක් එක රීසෙට් කරගෙන ඔයාගේ ඊළඟ වීක් එක ප්ලෑන් කරගෙන ඔයාට ඒ වැඩ ටික කරගන්න ඔයාගේ ෂෙඩියුල් එකේ බිසි අඩුම වෙලාව බලලා ඒ ටයිම් එක බ්ලොක් කරගන්න මේ වැඩේ කරන්න. ආයේ මොන දේ වුණත් මේ ටයිම් එකේ මං කරන්නේ ඒ වැඩේ කියන එක දැන් ඔයා එකක් ඩිසිප්ලින් වෙනවා. අනිත් එක ඔයා එක්සැක්ට්ලි දන්නවා ඕකේ මං දැන් මොන කොහේ හිටියත් මං දැන් ගෙදර යන්න ඕනේ මොකද මට මේ වෙලාවට මේ වැඩේ කරන්න තියෙනවා. මට දැන් මෙතන ඉන්න බෑ මං දන්නවා මට මේ වෙලාවට මගේ මොක් පේපර් එක පටන් ගන්න ඕනේ මම යනවා. එතකොට ඔයාගේ ටයිම් බ්ලොක් බොක්ස් එකත් එක්ක ඔයා ක්ලියර් ඔයා මොන වෙලාවටද වැඩේ පටන් ගන්නෙ සහ ඒක ඔයාට ලේසි. එතකොට ඔයාගේ අර රුටීන් එකට ඒක ඇඩ් කරගන්න ගියාම දැන් මම මේක කොයි වෙලාවටද පටන් ගන්නෙ උදේට කරනවා මම මේක හවසට කරනවා ඒ වගේ ඔයාට එකක් ඔයා ප්‍රොක්‍රැස්ටිනේට් කරන්නේ නැහැ. අනිත් එක තමයි ඔයාට ක්ලියර් අයිඩියා එකක් තියෙනවා කොයි වෙලාවද කොතනද කොහොමද පටන් ගන්න කියන එක.
ටයිම් බොක්සින්. අන්තිම එක තමයි වීක්ලි රිවිව්. ඩේලි කරන එක ගොඩක් දුරට ප්‍රැක්ටිකල් මදි සමහර ඇක්ෂන්ස් එක්ක. හැබැයි වීක් එකක් කියලා කියන්නේ හොඳටම ඇති ඉනෆ් ටයිම් එක ඔයාට රීව් එකක් කරලා බලන්න. ඔයා සතිය දවස් 7න් දවස් කීයක් මේ වැඩේ කරාද? රිසල්ට් එක කොහොමද? ඔයා ඊළඟ සතිය කොහොමද ප්ලෑන් කරගන්න ඕනේ කියලා. හැමතිස්සෙම හැම දෙයකම ඊවන් ඔයා මොන හරි ලොකු ගෝල්ස් පස්සේ පන්නන්න නැති කෙනෙක් වුණත් වීක්ලි රිවිව් එකක් කරලා ඔයාගේ එක්ස්පෙන්සස් ටික ලියාගෙන ඔයාගේ ඊළඟ වීක් එක චුට්ටක් ප්ලෑන් කරගෙන ඔයාගේ ටු ඩු ලිස්ට් එක පොඩ්ඩක් බලාගෙන ප්ලෑන් කරගන්න එක ඊළඟ වීක් එක ඔයාට ස්ට්‍රෙස් ෆ්‍රී පටන් ගන්න හැසල් අඩුවෙන් පටන් ගන්න උදව්වක් වෙනවා. හරි. ස්ටෙප් නම්බර් 5. ඔය පැරේටෝ ෆෝකස් එකෙන් 80-20 මෙතඩ් එකෙන් එහෙම නැත්නම් හැබිට් ස්ටැකින් වලින් එහෙම නැත්නම් ටයිම් බොක්සින් වලින් හෝ වීක්ලි රිවිව් මේ වගේ මෙතඩ්ස් යූස් කරලා අපි මේ ඇක්ෂන් එක තවදුරටත් ප්‍රැක්ටිකලි කරන්න සහ සක්සස් කරගන්න මේක ඇචීව් කරගන්න ප්ලෑන් එක ගහගත්තට පස්සේ අන්තිම ස්ටෙප් එක තමයි accountability and buffering. හැමතිස්සෙම පොඩි බෆර් එකක් තියාගන්න. චුට්ටක් වැඩියෙන් කරලා තියාගන්න හදිස්සියෙන් හරි මොන හරි එමර්ජන්සි කේස් එකක් හින්දා හෙට කරන්න බැරි වුණොත් මගේ ළඟ පොඩි බෆර් එකක් තියෙනවා මම හෙටටත් එක තමයි පොඩ්ඩක් කරලා තියෙන්නේ. අනිත් එක තමයි accountable වෙන එක. මගේ වැඩේට මම රෙස්පොන්සිබල්. ඔයාගේ රෙස්පොන්සිබිලිටි එක ඔයා ගන්න ඕනේ. ඔයාගේ වැඩේ accountability එක ඔයා ගන්න ඕනේ. ඒක වෙන කවුරුවත් කළ දෙනකම් බලන් ඉන්න බෑ. ඔයා ඉස්සෙල්ලා accountable වෙලා ඔයාගේ actions වලට ඔයා accountable, ඔයාගේ results වලට ඔයා accountable. එතකොට ඔයා දන්නවා අර සිංහල කියමනක් තියෙන වපුරන තරමට තමයි වී හම්බ වෙන්නේ කියලා. ඔයා වපුරන එකට responsible වුණොත් ඔයාගේ හම්බ වෙන වී වලටත් ඔයා responsible වෙන්න පුළුවන්. මොකද ඔයා කිසි දෙයක් කරන්න නැතුව ඔයාට ලස්සනට vision board එකේ ගහගෙන අත් දෙක බැඳගෙන පැත්තකට වෙලා බලාගෙන වෙන කෙනෙක් කරලා දෙනකන් ඉඳලා ඒකේ වී ටික ඔයාට ගන්න හම්බ වෙන්නේ නැහැ. ඒක හින්දා ඉස්සෙල්ලා ඔයාගේ actions වලට accountable වෙන්න. එතකොට automatically ඔයාට ඔයාගේ results වලට accountable වෙන්නත් පුළුවන්. අනිත් එක ඔයාගේ actions, ඔයාගේ dreams achieve කරන්න පිටින් කවුරුත් ඇවිල්ලා කරලා දෙන්නේ නැහැ. ඩිග්‍රී එකක උනත් ලෙක්චර් කරලා දෙන්න ඔයාට උගන්වන එක විතරයි. එක්සෑම් එක පාස් වෙන එක තියෙන්නේ ඔයාගේ අතේ. ඒ වගේ තමයි. මෙන්න මේ වැඩ ටික කරාට පස්සේ අපිට පුළුවන් අර අවුරුද්දක් තිස්සේ ප්ලෑන් කරපු වැඩේ මාස 6කින් පොඩි හයිවේ මෙතඩ් එකකින් ඇචීව් කරගන්න. දැන් අපි පොඩි චෙක් ලිස්ට් එකක් හදමු. මේ කතා කරපු ඔක්කොම ටික දාලා. ඔයා ඔඩිට් එකක් කරාද? yes. ඔයා ස්මාර්ට් ඒ කියන්නේ ස්පෙસિෆික්, measurable, achievable, relevant, time bound කියන කැටගරිස් ටික යූස් කරලා ඔයාගේ goals ටික හදාගත්තද? yes. 90 days sprints වලට මේක schedule කරගත්තද? yes. weekly review එකක් කරන්න ඔයා time box එකක් දාගෙන ඔයා weekly review එකක් කරන්න පටන් ගත්තද? yes. එහෙනම් ඔයාගේ වැඩේ හරි. මතක තියාගන්න. ගෝල් එකක් රීසෙට් කරනවා කියලා කියන්නේ එහෙම නැත්නම් ලයිෆ් එකක් රීසෙට් කරනවා කියලා කියන්නේ ඔය ෆේල් වුණා කියන එක නෙමෙයි. සමහර වෙලාවට ටයිම් එකත් එක්ක අපිට දේවල් මිස් වෙන්න පුළුවන්, මග ඇරෙන්න පුළුවන්. හැබැයි හොඳම දේ තමයි ඒක මිස් වුණා, අතරමං වුණා, නැති වුණා කියලා දුක් වෙන්නේ නැතුව ආපහු නවතපු තැනින් පටන් ගන්න එක. හැබැයි මේ පටන් ගන්නකොට වැදගත්ම දේ තමයි පටන් ගන්න කලින් අපි ආයෙ පොඩ්ඩක් අනිත් පැත්තට හිතලා බලන්න ඕන අපි මේ පටන් ගන්න දේ අපිට වැදගත්ද කියන එක. මොකද ඔයා අරක නවත්තපු හින්දා ආපහු the sake of starting it again පටන් අරගෙන ටික දවසක් ගියාට පස්සේ තේරෙනවා අපරාධ මම මේ විනාශ කරපු කාලේ දැම්මට මේක ඕනෙත් නෑනේ කියලා ඔයා අර නාස්ති කරපු කාලේ එනර්ජි එක money effort හැමදේම හරිම අපරාධේ. ඒකින්දා මම කිව්වේ මුලින්ම ඔඩිට් එකක් කරලා බලන්න කියලා. හරි. මං හිතනවා මේක උදාට උදව් වෙයි කියලා ඔයාගේ ගෝල්ස් ටික ආපහු රීසෙට් කරගෙන මේ ඉතුරු වෙලා තියෙන මාස පහමාර හරියට ගෙවලා ඔයාගේ ජීවිතේ සක්සස් කරගන්න ඔයා දකින හීන ඔයා දකින ඔයාගේ අනාගතේ හැබෑ කරගන්න. බයි.